Halo boys, aku lada tegetulah di ini. Food dagi mini YouTube channel lekat tekan ini tiada gen halat tiennya mak kati rewatin video kada gen halat tiennya Chinese game loop yang install kerangan ini kau untuk kili tinggal 7.1 nega lag guide ada mereka pawai cikaran pulang mereka 4.2 version nega 4.4 version net ganda pulang mana 7.1 version net ganda pulang ini tiapi beri kata nih tuh video kerang gila balu kau mau Chinese game loop yang install kerangan ini gila. Hari bos sering ogolan na mega da mulima karan noni ogolan ka tiena game lupa sampurin uninstall karan noni ka uninstall karan na ogolo aniware me tame file diga hari da uninstall karan na mulima ogolo program solta kila etering yan na uninstall lalta gila game lupa ka uninstall karan metering hai repel uninstall gila uninstall karan na metering ogolan gira ka tama hai CPU usage jagai pin na ka wedi jagai etik tunata hari at dala mega uninstall karan. Ini pasti ogol lo udah koyakan ogol lo nggak game loop install kalau tiennya kau udah dikira. Magenang mama itu ya default ya nanti magi sih iya kira kira mang gila tiennya di ya kita mau install lah tiba macam cawas. Alat yang Windows game udah pasti kita sampunya mana salah tiba itu magi gila tiba di ya kira ogol lo aniwar gila balan nah mukarada mana salah tiennya mukarada ogol lo nggak game loop kan install lah tiennya kira. Ogolan itu tanah hoya kan nama orang ogolan itu kerana tiennya game loop kila search kerana lah itu nih run mereka uninstall kerana kaling tapi kerana mana right click kala open with file location nih buah ama right click kala open file location nih buah ama ogolan ke install kala tiennya tanah pena nah nenang task manager kita gila itu nih right click kala properties gila itu nih nut gan napa pulang menemui video itu. Ini pasti ogolah kerana none, temp file gani baran delete keragana, mamme kian okkom temp file hari ada delete keragana, nenang account ke banden na pulua, mek account banden na update kerene tiuno sah, temp file hari ada delete kerene tiuno tamai account ke banden, ini pasti ogolah, ogolang sih agak gila balan na, gani baran mek tension gila gak kari, TX game masih gila gak kari, install lah di nanti gila. Make tina program file lagi version dekat tina x86 segai normal program file lagi dekem balan na. Ini pasi ogolan mulai makaran none height file show kerjanya height file show kerjanya wah yang na wah nama udara select keran. Hari nama udara select kala wah yang na meteni update lagi ya nek. Hari update agar lagi ham. Make itu leh tiennya local local lo roaming kira make itu leh aniwaran balan tension kira file leh tiennya dia tension kira file lega obala shift tegai delete tegai obala aniwaran delete keran nandang cache file itu ruwe nama itu pasal local lo kaget balan make itu tiennya dia lagi nandang itu pasal roaming kaget balan. Ini pasti ogolan kan run nega arahnya na ogolan kahana tiennya temp kira galah oke kalla. Mereka yang message kah ya continue kalau control A bila control sorry shift kah delete kah bila delete keran. Ia pasti mereka yang message kah ya samar file dino delete keran beri ya heeva background keran ni hinda. Ia pasti ogol kan na mana percentage jgai temp kah ika halah mana mereka dia me temp kah gan na. Arahnya na ogolan keran tiennya shift kah delete kah bila me okkom delete keragan kaling video nama. Ini pasti boleh saya runnya ke arah gimana? Kalau anda gahana tiennya free fetch kira PREFETCH kira gahana, gahala okay kerana ada pasai memang free fetch juga orang ini. Ini pasti orang anda tiennya control level bola shift kah delete kah bola, mereka toko mana delete kah gahana tiennya. Ini pasti orang search bar agar kira gahana register editor kira. Make atau tidak kira make ini itu ada delete kerana whenever delete kerat tem wajib Windows segala karap tenno puluang. Ini pasal ogol metringnya na HK current version kini kita current version kini kita tiennya software kini kita tikke ke buat pasal metring dia na tension kini kita obala delete kerana. Ini pasal make ada tiennya HK local machine kita ini tiennya na software kini kita ini pasal ini atat lagi ada pasal tiennya na Windows kini kita win nomor tiennya kita tiennya minimum pinnya kita ini tulis tiennya tension kita delete kerana.
මේවා එකනේ මීට කලින් ගේම් ලූප් එක දාපු නැති කෙනෙක්නම් මේව නැහැ මේව මොකද ඩිලීට් කරන්න ඕනේ නැහැ මීට කලින් ගේම් ලූප් එක දාගෙන තියෙන කෙනෙක්නම් තමයි මේ ටික ටික කරන්න ඕනේ ඊට පස්සේ වයන්න 100 එකට 100 ඩිස්පීස් එකට ගිහලා 100 එකට ගිහලා රයිට් ක්ලික් කරලා ප්‍රොපර්ටිස් ගිහලා ඩිස් ක්ලීන් අප් වවන්න ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා දැන් මෙතන තියෙන මෙන්න මේ වගේ ෆයිල් එකක්. මෙතන ඔයගොල්ලෝ ඩවුන්ලෝඩ් කියන එක තියෙනවද බලන්න. ඩවුන්ලෝඩ් කියන එක දාන්න එපා. ඩවුන්ලෝඩ් කියන එක දාන්න නැතුව අනිත් ටික ඔක්කොම දාන්න. මොකද ඩවුන්ලෝඩ් එකෙන් ඔයාගේ ඩවුන්ලෝඩ් කරලා තියෙන ඩේටා ටික ඔක්කොම යන්න පුළුවන්. ඊට පස්සේ ඔය ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ යන්න YouTube එකට ගිහලා ගන්න පොඩ්ඩ ගේමින් කියලා යවගා මගේ channel එක එනවා. අනිවාර්යෙන් channel එක subscribe කරන්න. subscribe කරලා හැබැයි තියෙන bell icon එක ඔබන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ videos වලට ගියාට පස්සේ වීඩියෝස් වල මෙතන තියෙන PUBG Mobile funny gameplay part 2 කියලා වීඩියෝ එකක් හරියට ඒ වීඩියෝ එකේ මෙතන description එකට ගියාට පස්සේ මෙතන යට තියෙනවා PUBG Mobile Chinese version ගන්න link එක. මෙන්න මේ විදිහට page එක load වෙනවා ඊට පස්සේ. ඔයගොල්ලෝ ඊට පස්සේ මෙතනින් තියෙන game loop 3.2 කියලා තියෙන ඊට පස්සේ 7.1 කියලා තියෙන. 7.1 ගන්න කට්ටිය 7.1 ඔබන 3.2 ගන්න කට්ටිය 3.2 ඔබන ඊට පස්සේ මෙතන මෙතන version ගොඩක් තියෙනවා. මෙතන global version එක තියෙනවා. ඊට පස්සේ Chinese version එක තියෙනවා. මෙතන global version එක ගත්තොත් ඒක අවුල්. ඒකට PUBG Mobile දාන්න අමාරු වෙන ගේමක් දෙන්න ඕනේ. හරි. ඔයගොල්ලෝ මෙතනින් Chinese 4.4 කියන එක download කරන්න. හරි. මෙතනින් 4.4 එක download කරාට වාගේ download වෙන්නේ 7.1 එක. ඊට පස්සේ පොයිස් ඔයගොල්ලන්ට 3.2 එක download කරගන්න. ඒ කියන්නේ 4.4 version එක download කරගන්න ඕන නම් මෙන්න මීඩියා 3.2 එකට ගිහිල්ලා මෙතන තියෙනවා Chinese China Chinese කියලා. ඒකේ බුවාට පස්සේ auto download වෙනවා. ඊට පස්සේ ඔයගොල්ලෝ download කරගත්ත ෆයිල් එක double click කරලා open කරගන්න මේක run කරගන්න. හරිද? මේක සම්පූර්ණයෙන්ම වෙනස්. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතනින් ආයේ custom කරන්න කොහෙටද install කරන්න ඕනේ කියලා මෙතනින් install කරන්න දෙන්න ඕනේ. location එක මාරු කරන්න. ලොකේෂන් එක මාරු කරන්නේ 100 එකට අනිවාර්යෙන් දාන්න 100 එකට දැම්මොත් එහෙම පර්ෆෝමන්ස් වැඩි වැඩිපුර ගන්න පුළුවන් අනිත් ඒවට වඩා ලැග් වෙන්නේ නැතුව ඊට පස්සේ ඩිෆෝල්ට් දුන්නොත් එහෙම වෙන වෙන තැන් වලට තමයි යන්නේ මගේ කලින් ඩිෆෝල්ට් දුන්නාම වෙන තැන් වලට තමයි ගියේ මේ විදිහට ගේම් ලූප් 7.1 එක ඉන්ස්ටෝල් කරගන්න ඊතර ටික අපි ඉස්සරහට බලමු හරි බොයිස් ඉතින් 7.1 එක ඉන්ස්ටෝල් වෙලා ඉවරයි 7.1 නෙමෙයි චයිනීස් වර්ෂන් එක මම හැමතිස්සම කියන්නේ 7.1 කි. හරි ඒ කියන්නේ මේක ඇතුලේ 7.1 එක තියෙන ඉඳ තමයි එහෙම කියන්නේ. හරි ඊට පස්සේ මෙන්න මෙතන පොඩි ඩවුන්ලෝඩ් අයිකන් එකක් පෙන්නනවා. මෙතන ඇතුලේ ගිහිල්ලා බලන අනිවාර්යෙන් ඇප් එකක් ඩවුන්ලෝඩ් වෙනවා කියලා. මෙතන ගොඩක් දුරට ඇප් එකක් ඩවුන්ලෝඩ් වෙයි සමහර අයගේ ඩවුන්ලෝඩ් වෙන එකක් නැහැ. ඒ කියන්නේ මෙතන ගිහිල්ලා බලලා ඒක කැන්සල් කරගන්න. හරි මේක වල වෙනවටි සම්පූර්ණ චයිනීස් ගේම් ලූප් එක සම්පූර්ණ වෙනස් ලැන්ග්වේජ් එක ඉඳන් වෙනස් ලැන්ග්වේජ් එක ඒව සම්පූර්ණයෙන් හදන්න පුළුවන් ඉස්සරහටම බලාගෙන යන හදර විදිහ මම කියලා දෙන්න මම හදන්නේ ඔයගලන්ට කරන්න තියෙන්නේ මෙතන මේ හින ෆයිල් ටෝක ඇත්ති අම්මල එක එක ඇප් තියෙන TikTok එකක් තියෙනවා හරි සම්පූර්ණයෙන් වෙනස් අරකටවල ඔයගලන්ට ඊට පස්සේ කරන්න තියෙන්නේ Google එකට යන Google එකට ගිහිල්ලා ගන්න PUBG Mobile APK OBB data කියලා ගන්න. හරි. data කියලා ගහුවාම ඊට පස්සේ මෙන්න මේ වගේ page එකට යනවා obbdownload.com කියලා තමයි මේක තියෙන්නේ site එක. ඒ site එක ඇතුළට ගියාට පස්සේ මෙතන තියෙනවා පල්ලෙහාට ගියා මෙන්න මේ විදිහට තමයි interface එක තියෙන්නේ. මෙතන තියෙනවා APK කියලා එකක්. APK කියන එක උඩ එබුවාම APK එක download වෙනවා. ඊට පස්සේ මෙතන තියෙනවා OBB කියලා එකක්. හරිද? ඊට පස්සේ ඔයගලන මේකත් download කරගන්න අනිවාර්යෙන්. ඊට පස්සේ ඔයගල මේක download කරගෙන ඉවර වුණාට පස්සේ ඔයගලන්ට කරන්න තියෙන්නේ game loop එක open කරගන්න. ඊට පස්සේ ගේම් ලූප් එක ඕපන් වුණාට පස්සේ ඔයගොල්ලෝ මෙතන පොඩි ඉරිතුන ඔබලා මෙතන දෙවෙනියට තියෙන ඔප්ෂන් එක ඔබන APK කියන එක. හරිද? ඊට පස්සේ උතනින් ඔයා ඩවුන්ලෝඩ් ලොකේෂන් එකට ගිහිල්ලා ඔයාගේ බලන්න අර ඩවුන්ලෝඩ් වෙච්ච APK එක කොහෙද තියෙන කියලා ඒක මෙතනින් ඕපන් කරගන්න. හරිද? ඊට පස්සේ මෙන්න මේ වගේ මැසේජ් එකක් එනවා. ඊට පස්සේ මෙතනින් අර ඩවුන්ලෝඩ් කියන තැන පෙන්නනවා. ඔයාගේ PUBG Mobile ඩවුන්ලෝඩ් වෙනවා. මෙතනින් ඔයාගේ පුළුවන් නම් ලේටස්ට් වර්ෂන් එක වාගන්න අර මං කියපු සයිට් එකේ බලන්න ලේටස්ට් වර්ෂන් එකද තියෙන්නේ කියලා. අනිවාර්යෙන් ලේටස්ට් වර්ෂන් එක ඩවුන්ලෝඩ් කරගන්න. ඊට පස්සේ බොයිස් මෙන්න මේ විදිහට චයිනීස් ගේම් ලූප් එක ඕපන් වෙනවා. මේක ඕපන් වුණාට මුලින්ම වැඩ කරන්නේ නැහැ. බය වෙන්න එපා. ඒක හදාගන්න පුළුවන් මෙන්න මේ විදිහ තමයි හදාගන්නේ. හරිද? ඔයගොල්ලෝ මුලින්ම කරන් තියෙන්නේ මගේ ආන 720p 1080p මම ගන්න කොහොමද 1080p setting එක විදිහට හදාගත්තා.
ගේම් එක ඕපන් කරාට ඕපන් වෙන්නේ නැහැ වැටෙනවා ඩවුන්ලෝඩ් ෆේල් කියලා හරිද ඕගලන්ට එකට කරන් දෙන්නේ F9 එක ඔබයි හරි ඊට කලින් පොඩි වැඩක් තියෙනවා අපි මේක ලැන්ග්වේජ් එක මාරු කරමු හරි ලැන්ග්වේජ් එක මාරු කරගන්න ඔයාලා කරන්න තියෙන්නේ සම්පූර්ණ ගේම් ලූප් එක අයින් කරගන්න ගේම් ලූප් එක අයින් කළා යන්න රෙජිස්ටරි එඩිටර් එකට රෙජිස්ටරි එඩිටර් එකට ගියාට පස්සේ මෙතන තියෙනවා H key current user කියලා හරි ඒකේ මෙතන තියෙනවා software කියලා එකක් හරිද software කියන එකේ යටට ගියාම තියෙනවා tension කියලා එකක් හරි tension කියන එකේ 2T තලේ එවුවට පස්සේ මෙතන තියෙනවා mobile ගේම් PC කියලා එකක් තමයි මෙතන තියෙන්නේ හරිද ඊට පස්සේ ඒක ඇතුළේ තියෙන user language කියලා එක double click කරාට පස්සේ මෙතන ගහන්න ඕනේ en underscore us කියලා ඒ කියන්නේ අපි මේක chinese version එකේ us version එක ඒ කියන්නේ english version එකට අපි මාරු කරගන්නවා අපි global version එක විදිහට හැබැයි මේක global version එක විදිහට හැරෙන්නේ නැහැ language එක විතරයි මාරු වෙන්නේ ඊට පස්සේ ඔයගොල්ලෝ ගේම් ලූප් එක ඕපන් කරගන්න මෙතනින් ඕපන් වලට ගියාට පස්සේ my game වලට ගියාට පස්සේ මෙතන තියෙනවා PUBG mobile කියලා හරි PUBG mobile එක මෙතනින් ඕපන් කරගන්න හරි ඊට පස්සේ ඔයගොල්ලන් පේනවා සම්පූර්ණ ඉන්ටර්ෆේස් එක ඉඳන් මාරුලා තියෙනවා ගේම් ලූප් එක සම්පූර්ණ කලින් global version එක විදිහට තමයි හැදලා තියෙන්නේ ඒත් බය වෙන්න එපා global version එක නෙමෙයි තියෙන්නේ chinese version එක තියෙන්නේ හරි ඊට පස්සේ මේ වගේ ගේම් එක ආයි ලෝඩ් වෙන්න ආයි ලෝඩ් වෙද්දි වැටෙනවා download fail කියලා වැඩක් නැහැ ඉතින් ලෝඩ් කරලා ලෝඩ් කරන්න යන්න එපා මෙතනින් අර පල්ලේ ඉරි පොඩි exit button එක ඔබලා exit වෙන ඊට පස්සේ ඔබලා යන්න browser එකට browser එකට ගිහින් මෙතනින් ගන්න ex file explorer කියලා හරි ex file explorer ගහලා ඉවරලා මතකයිතුව ගන්න android 7.1 කියලා හරි ඊට පස්සේ මෙතන තියෙනවා දෙවෙනියට තියෙන link එක කියන්නේ apk කියලා link එකක් තියෙන පොඩි site එකක් තියෙනවා මෙන්න මේ site එකට ගිහිල්ලා මෙතනට ඇතුළට ගියාට පස්සේ auto මේක download වෙනවා හරි මේ විදිහට මේක download වෙන දුන්නට පස්සේ ඔයගොල්ලන්ට කරන් දෙන්නේ මේක download වුණාට පස්සේ install කරන්න හරි මේක download වෙලා ඉවරයි ඊට පස්සේ මෙතනින් install කියන එක ලැබුවාට පස්සේ මේක සම්පූර්ණයෙන් install වෙනවා ඉන්ස්ටෝල් වෙලා ඉවර වුණාට පස්සේ බ්‍රවුසර් එකෙන් අයින් වෙන සම්පූර්ණ ඊට පස්සේ ඔයා ගේම් ලොග් එක සම්පූර්ණයෙන් ක්ලෝස් කරගන්න හරි සෝ ක්ලෝස් කරලා ඉවර වෙලා ඔයා යන්න ඔයාගේ අර OBB ෆයිල් එක ඩවුන්ලෝඩ් කරපු තැනට හරි OBB ෆයිල් එක රයිට් ක්ලික් කරලා කොපි කරලා ඔයාගේ ගේම් ලොග් එකේ ඉන්ස්ටෝල් වෙච්ච තැන නෙමෙයි temp කියලා ෆයිල් එක තියෙන්නේ වෙනම ලොකේෂන් එක තමයි temp කියලා ෆයිල් එකක් ඇති හරිද ඒක චුට්ටක් හොයලා බලන්න වාගේ ඩිස් හතරෙන් ඩිස් තියෙනවා නම් හතරක් විතර ඒ හතරෙන් එහෙක තමයි අනිවාර්යෙන් ඇත්තේ ඒක තියෙනවා TX game download කියලා ඒක ඇතුලේ තියෙනවා මොබයිල් game PC shared කියලා එන්න එතන තමයි වා මේක paste කරන්න ඕනේ ඊට පස්සේ වා game loop එක මේ විදිහට open කරගන්න open කරගෙන ඉවරලා my game වලට ගිහිල්ලා PUBG mobile කියන එක උඩින් open කියන එක උඩ ඔබන්න ඊට පස්සේ back කළා යන්න ES file explorer එකට ES file explorer එකට ගිහිල්ලා මෙන්න මේ විදිහට මේක ඉස්සරහට යන්න තියෙන ඊට පස්සේ ඔකල යන්න මෙතනින් internal storage එක ඊට පස්සේ මෙතන තියෙනවා චූටි ඇලහිර ඇලහිර උඩ ඔබලා මෙතන තියෙනවා data කියලා option එක හරි data කියන එක ඇතුළට ගියාම මෙතන තියෙනවා share 1 කියලා එකක් හරි share 1 කියන එක උඩ ගියාම මෙතන තියෙනවා ඔයා දාපු අර OBB ෆයිල් එක ඒක උඩ ඔබාගෙන ඉඳලා right cut කරලා home එක ඔබන්න home එක ඔබලා මෙතන යන internal storage එකට ගිහිල්ලා මෙතන android කියලා එකක් තියෙනවා මෙතන OBB කියලා එකක් තියෙනවා එතන .com tension කියන folder එක ඇතුළට ඕනේ දාන්න නැත්නම් මේක හරියට වැඩ කරන්නේ නැහැ හරි ඊට පස්සේ මෙන්න මේ විදිහට ෆයිල් එක ගිහිල්ලා ඉවරයි ඊට පස්සේ අපි PUBG mobile එක launch කරලා බලමු දැන් ඕගොල්ලන් කිසි අවුලක් නැතුව PUBG mobile එක launch වෙනවා මෙන්න මගේ game එක load වුණාට පස්සේ මේක පොඩි update එකක් ගියයි කොහොමත් ඒක update වෙන එක ඊට පස්සේ ඕගොල්ලෝ restart කරන්න කියලා ආයෙ restart කරන්න ඊට පස්සේ restart කරන්න සම්පූර්ණ game loop restart කරන්න කලින් ඕගොල්ලෝ game loop එකේ සම්පූර්ණ settings හදන්න මම මේක settings හදන video එකක් දාලා ඇති පල්ලා description එකේ හරි pin කරපු comment එකේ හරි මේ video එක අන්තිමට හරි ඇති කොහොමද settings හදන්නේ කියලා සහ global 7.1 එක දාගන්නේ කොහොමද කියලා කැමති නම් ගිහලා කට්ටිය බල්ලා ඕනනම් දාගන්න පුළුවන් ඒක සම්පූර්ණයෙන්ම ඊට පස්සේ අපි මේ විදිහට සම්පූර්ණ ගේම් ලූප් එක අයින් කරලා අලුතෙන් ඕපන් කරනවා ඕපන් කරලා ගේම් එක ඇතුළට යනවා ඊට පස්සේ ඔයගොල්ලෝ ගේම් එකට ලොග් වෙන්න ලොග් වුණාට පස්සේ ඔයගොල්ලෝ යන්න සෙටින්ග්ස් වලට මෙතන පොඩි මේල් එක උඩ ඔබලා ඊට පස්සේ ආයි මෙතන 2T තලේ ඔබලා සෙටින්ග්ස් වලට යන්න සෙටින්ග්ස් වල ගිහලා මෙතනින් ග්‍රැෆික් වලින්
කොම්බැට් එක දාගන්න HDR දාලා extreme දාලා colorful දාගන්න. ඉතින් මේ මං කලින් හදපු settings ටික හරියටම match වෙන්නේ HDR වලට. HDR වල FPS සහ game එකේ smooth එක වැඩි smooth එකට වඩා. හරිද? Smooth mode එකට වඩා මේ HDR එකේ smooth ගතිය වැඩි. හරි. ඊට පස්සේ ඔයගොල්ලෝ කලින් හදන්න තියෙන settings ටික ඔක්කොම මේක ඇතුලේ හදාගන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ Chinese game loop එකේ මෙතන වෙනම option එකක් තියෙනවා frame rate එක ටික් එකක් දාන්න. ඒ ටික් එක දැම්මට පස්සේ වාගේ 90 fps යන්නේ. ඉතින් ඒ ටික් එක දාන්න එපා. මගේ මේක දාලා තමයි 90 fps යන්නේ තෝ ගියේ. හරි, ඒ ටික් එක දැම්ම 90 fps දාන්න දෙන්නේ නැහැ. ඒ කියන්නේ වාගේ මොනිටරේ තියෙන ගාන තමයි එතනින් රෙකමන්ඩ් කරන්නේ. ඒකින්ද තමයි 90 fps දාන්න දෙන්නේ නැත්තේ. ඔයාගේ මෙතන මොන්ටරයක් 90 fps තියෙන මොන්ටරයක් තියෙනවා නම් ඔයා 90 fps අර ටික් එක දාන්න. එතකොට 90 fps ඔටෝම දාන්න පුළුවන්. හරි, ඉතින් මේ විදිහට දාගෙන ඉවරයි. අපි පොඩි ටෙස්ට් රන් එකක් දාලා බලමු කොහොමද ගේම් ලූප් එක ලැග් වෙනවද අලුත් වර්ෂන් එක කියලා. මේකේ FPS යන්නේ 60 වුණාට හොඳට ප්ලේ කරන්න පුළුවන් අවුලක් නැහැ. අරගේ 90 FPS 7.1 එකේ දැන් ගහනවලු දා. ඒ කියන්නේ කලින් මේක අප්ඩේට් එකට කලින් සුපිරියටම තිබ්බා. කිසිම අවුලක් නැතුව අලුතෙන් අර ලොබි අප්ඩේට් එක ආවට පස්සේ තමයි සම්පූර්ණයෙන් කෙලවුනේ. අර කෙලවුණා කියන්නේ ඒක අර කලින් වර්ෂන් එකට හොඳට ඔප්ටිමයිස් කරලා තිබ්බේ. ඉතින් අලුත් වර්ෂන් එකට ආවට පස්සේ ඒක ගහන්න අමාරුයි. ඒ කියන්නේ ඒක ලැග් වෙනවා සමහර අයට. ඉතින් මගේ හිතුණාම FPS මැච් එක වැඩිදේ 30ට අඩු වෙච්ච වෙලාවල් දිනා. ඉතින් මට එපා මේක තමයි මම මේකට මාරුනේ. ඉතින් මේක කියන්න සතුටුයි. එච්චරම FPS අඩු වීමක් නැහැ සහ කට්ටම ස්මූත් 60 FPS වල. අම්මද අපේ ඉන්නේ ලංකාවේ සෙට් එකක්. ඒකල දන්නේ වීඩියෝ කරනවා කියන්නේ කියලා කට්ටිය ජාත්‍යන්තර දෙරේට යවන්න බලනවා. දැන් කට්ටිය බලිබාහනට. ඉතින් වීඩියෝ එකේ ඔයගොල්ලන්ට පෙන්වන්න ඕනේ ඉඳයි මම. කට්ටිය බලින්නේපා ඉතින් කට්ටිය බලින්නේපා පෙන්වන්න ඕනේ ඉඳයි මම AR එකෙන් ප්ලේ කරලා පෙන්නන්නේ කොහොමද කියලා. යමු ෆ්‍රෙන්ඩ්ස් ග්‍රෝස කරගෙන ඒක ග්‍රෝස ගන්න අපි ග්‍රෝස ගාමු. අන්න ඒකයි උට පුළුවන් නම් මට පුළුවන්. අම්මෝ එළව. මයික් එක ඔන් කරගෙන නෑ. මේ මයික් එක ඔන් කරලා පස්සේ මොනාද කියන්නේ කියලා හරුන්ට මිස් වෙලා දෙගේ මම ඔෆ් කරගෙන ඉන්නේ මයික් එක. රෑන්ඩම් සෙට් උනේ සෙට් එක. රවුලට ප්ලේ කරමු. අම්මෝ තුන්දෙනි. හරි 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 කන්නවා. අයියෝ ගැව්වෝ අම්මෝ. නයිස් කෝයිද බං කෑවනේ. අම්මෝ දැහිනේ මං කියන එක වෙලාවට හොඳයි. එකක ඉන්න කෑම්ප් එකේ ණය දාගෙන ඔකට දාන්න ඕනේ නේඩ් එකක් ඉන්න මං කරන්නේ. හරි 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 ඉවරයි ඉවරයි. වැදුනා වැදුනා ගහන්න බාරක් කරන්නේ. ඒ කර කර අම්මෝ M24 වැදුනා. උරිය උල්ලන්න අපි ගාමු M24 ඉතින්. හරිනේ මෙච්චරලා AR ගහලා අන්තිමට M24 ගහනවා. Hi. You're about to win. The blue team is heading to a perfect win. Hi. අම්මට සීයේ ෂොට් එක වැදුනේ අම්ම දෙන්න එක බලන්න. බංගලියනේ ඉතින් අහන්න දෙන්නේ.
Last kill එක කවුද? ජැක් ගහණය කරන්නේ. නෑ දාගෙන ඉන්නවා. අඩෝ. ඉස්කෝල් ප්‍රොටෙක්ෂන්. වැඩියන්. ඊ. ආ මගේ දෙ කිල් එක. ආ මගේ නෙමෙයි කොහොමද එන්නේ? අරු මලහනේ. What the heck? ඔව් කොහොමද ඉතින් මචං ඉස්කෝල් එක නම් යන්න පස්සේ නැත්තම් අන්ප්‍රෙස් කරන්න. සිස්ටම් වල ප්ලේ කරා අවුලක් නෑ. හරි කටිය ලයික් දාමු. ඇයි මේ ලයික් කරන්නේ? ප්ලේයර් පන් හිටලා ඉන්නේ නැහැ. You have to give. You have give to give. To the special. It was say mang ogolanta dannang kohomada meke ithuru tika tiyenne kaling version eke kohomada play karanne kiyala saha me version eke 90 kaling version 90 fps tiyagena saha meke 60 fps කොහොමද කම්පැරිෂන් එක කියලා දැන් මේකෙන් පස්සේ තියෙන්නේ 90 fps ප්ලේ කරන එක ඒ කියන්නේ කලින් version එකේ දැන් ඔයගොල්ලෝ කලින් බැලුවේ 60 fps බලන එක ඉතින් ඔයගොල්ලෝම බලලා කොහොමද කියලා තේරුම් ගන්න කොහොමද හොඳයිද කියලා ඉතින් ලැග් වෙන කට්ටියට කැමති නම් දාගන්න පුළුවන් Chinese version එක
Subscribe channel YouTube channel.